Hello everyone. Then අපේ Kesha transplant family group එකේ අපේ WhatsApp group එකේ අද question එකක් තිබ්බා keto plus shampoo එක පාවිච්චි කරන්නද කියලා. Then keto plus එක ketoconazole. Ketoconazole අතරම මේ chemotherapy drug එකක්. ඒක දෙන්නේ අතරම chemotherapy එකේ side effects ටික වළක්වන්න. And ඒක තියෙනවා antifungal property එකක්. ඒ කියන්නේ fungus වලට එරෙහිව ඒකේ ප්‍රතිකාරයක් තියෙනවා. Then ඉස්සොරියන එක බහුතරයක්ගේ තියෙන ඩර්මටයිටිස් එක. හැබැයි ඒකත් එක්කම සමහර අයට ෆංගල් ඉන්ෆෙක්ෂන්ක් තියෙනවා ඔළුවේ. ඒතර ෆංගස් එකක් බැඳුනහම ඒකෙන් ද ඩර්මටයිටිස් එකක්, ඒ කියන්නේ මේ ඉස්සොරි ස්වභාවයක් එනවා. ඒකට ට්‍රීට්මන්ට් එකට හැටියට තමයි ඔය කීටෝකොනසෝල් ෂැම්පූ, කීටෝ ප්ලස් එක පාවිච්චි කරන්නේ. ඒ විදිහටම මයිකෝරාල්, නිසුරාල් ඒ සේරම ඒ ෆැමිලි එකේ බෙහෙත්. දැන් අතරම ඉස්සොරි තියෙනවා නම්, ඒ කියන්නේ ඉස්සොරි ප්‍රශ්නයක් නම්, ඔලුව කහන ගතියක් තියෙනවා නම් හොඳම දේ තියෙන්නේ සිම්පල් ඇන්ටි ඩැන්ඩ්‍රෆ් ෂැම්පූ එක පටන් ගන්න එක. හෙඩ් ඇන් ෂෝල්ඩර්ස් හරි ඩැන්ඩෙක්ස් වගේ එකකින් ඒක මිලත් අඩුයි, අන්ත එකේ ඒකේ ඒකේ සැර අඩුයි. ඒක වටින දෙයක්, මොකද ඉස්සෙල්ලාම අපි පටන් ගන්න ඕන සරල බෙහෙත් වලින්. ඉතින් කරන්න ඕන හෙඩ් ඇන් ෂෝල්ඩර්ස් වගේ ඇන්ටි ඩැන්ඩ්‍රෆ් එකක් අරගෙන දිනපතා සති දෙකක් විතර පාවිච්චි කරන්න ඕන එක දිගට. ඒ කියන්නේ ඔලුව හොදලා ෂැම්පූ එක දාලා විනාඩියක් විතර තියලා පෙඳ හදලා නාඩියක් විතර තියලා ඔළුව ආයෙත් හොදන්න. එහෙම කළා දින 14ක් විතර එක දිගට කරන්න. දින 14න් පස්සේ මුන් තේරෙයි මේ ඉස්සොරේ ස්වභාවය හුඟක් අඩු වෙලා, කැහිල්ල අඩු වෙලා, ඒ සේරම අඩු වුණොත් එතකොට තමන්ට කැමති විදිහට දවස් දෙකකට තුනක සැරයක් විතර හෙඩ් ඇන් ෂෝල්ඩර්ස් එක පාවිච්චි කරන්න පුළුවන්. දැන් ඒක මදි වුණොත් විතරක් කීටෝ ප්ලස් එකට යන්න. හැබැයි ඉස්සෙල්ලාම අර සිම්පල් ඇන්ටි ඩැන්ඩ්‍රෆ් එක පාවිච්චි කරන ඒවා හැම ෂොප් එකකම තියෙනවා. ෆුඩ් සිටි එකේ, ආපිකෝ එකේ ඔය ඕන තරම් ගන්න පුළුවන්, කීල්ස් එකෙන් ගන්න පුළුවන්. ඉතින් ඒක තමයි ක්‍රමවේදය වෙන්න ඕන.